ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට විනාඩි 2කින් රසට හදාගන්න පුළුවන් පොටැටෝ ස්නැක් එකක් තමයි ඔයාලට අරගෙන ආවේ. ඉතින් පොඩ්ඩන්ට රස කර ගන්න පුළුවන් රස පොටැටෝ බයිට් එකක් තමයි මේ. ඉතින් මේ පොටැටෝ ස්නැක් එක හදන්න මම මුලින්ම අරගෙන තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි 3ක්. ඉතින් මේ අලගෙඩි 3 හොඳට මම තම්බලා අරගෙන තියෙන්නේ. ඉතින් මුලින්ම කරගන්න ඕනේ මේ අල ටික මේ විදිහට හීනියට වෙන්න හොඳටම පොඩි කරගන්න ඕනේ. ඊට පස්සේ මේක පොඩි කරගෙන මම ඔයාලට පෙන්නන්නම් මේ බයිට් එක හදාගන්න මොනවද අපි එකතු කරගන්නේ කියලා. මේ වගේ හොඳටම අල ටික පොඩි කරගෙන අපි මේකට රසායන ලුණු කුඩු ස්වල්පෙකුයි ඒ වගේම ගම්බිරිස් කුඩු ටිකකුයි එකතු කරගන්නවා. මම අද සැර කරගන්න මේක ගම්බිරිස් විතරයි එකතු කරගන්නේ. ඔයාලට කැමති නම් ඔයාලට මේකට කෑමිරිස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මේකට එකතු කරගන්නවා කෝන් ෆ්ලවර් මේස හැඳි දෙකක් තමයි මේකට එකතු කරගන්නේ. ඔයාලා හදාගන්න ප්‍රමාණය අනුව මේ ප්‍රමාණවල වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක තව ටිකක් ලස්සන ඒ වගේම රස සුවඳ කරගන්න මම හීනියට කපාගත්ත කරපිංච ටිකකුත් එකතු කරලා මේක මේ විදිහට ඉස්සෙල්ලාම හැද්දෙන් කලවම් කරගන්නවා. ඊළඟට අපි අතින් තමයි මේ විදිහට අලගුලියක් හදාගන්න ඕනේ. අපි වතුර පොඩ්ඩක්වත් එකතු කරගන්න නැතුව මේ විදිහට අපිට අල ටික එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකෙන් මේ වගේ ප්‍රමාණයේ කෑල්ලක් ඔයාලා අතට ගන්න. අපිට මේ වගේ කෑලි 4කට මේ අලගුලිය වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බෝඩ් එකක් උඩ තියලා මේ ප්‍රමාණයට වෙනකන් ඔයාලට පුළුවන් වෙන් කරගත්ත අලගුලිය ටික මේ විදිහට තුනී කරගන්න. අන්තිම ටික කරගන්න තියෙන්නේ අපේ මේ පොටැටෝ ස්නැක් එකේ. ඉතින් මේ වගේ ප්‍රමාණයේ කෑලි වලට මම මුලින්ම මේ තුනී කරගත්ත පොටැටෝ රෝල් එක කපා ගන්නවා. සේරම කෑලි ටික මේ විදිහට කපා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක රත් වෙච්ච තෙල් එකේ බැද ගන්න. ඉතින් ඊට කලින් මම මේ විදිහට ගෑරුපුවක ආධාරයෙන් මේ විදිහේ ලස්සන ෂේප් එකක් උඩින් තියා ගන්නවා. ඒ අපේ පොටැටෝ ස්නැක් එක චුට්ටක් ලස්සන කරගන්න. ඉතින් මේ විදිහට සූදානම් කරගත්ත පොටැටෝ ස්නැක් ටික රත් වෙච්ච තෙල් එකට මේ විදිහට එකතු කරලා ලස්සන ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් වෙනකන් ඔයාලට පුළුවන් මේක බැද ගන්න. හරි ඉක්මනින් විනාඩි 2ක් වගේ හරි අඩු කාලයකදී ඔයාලට මේ වගේ රස පොටැටෝ බයිට් එකක් හදාගන්න පුළුවන්. හරිම ක්‍රිස්පි. ඔයාලා මේක සූදානම් කරලා තියලා ඔයාලා සංග්‍රහ කරන වෙලාවට රස බලන වෙලාවට ඉක්මනින්ම බෙදලා ගන්නත් පුළුවන්. ඉතින් අපිව තාම subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් අපිව subscribe කරලා මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.